Chevron, obrigado por iniciar, thank you, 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 thank you. Hi guys, කොහමද? මම මේ Facebook එකේ image එකක් බලන ගමන් මේ වීඩියෝ එක කළේ. හරිද? කට්ටිය මගෙන් අහලා තිබ්බා මේ කට්ටිය නෙමෙයි එක්කෙනෙක් අහලා තිබ්බා ඊයේ live එකේදී මේ බලන්න හොඳ YouTube channel එකක් මොකක්ද කියලා. හරිද? මේ ඔය මේ thumbnail එකේ තියෙන නමම තමා මේ එයාගේ නම සයික් FXM. හරිද? මේ subscribersලා 50600ක් ගාණක් ඉන්නවා. හරිද? මේ සිංහල තේරුම පිස්සු FXM කියන එක. හරිද? මෙයාගේ මේ යටට මේ channel එකේ යටට යනකොට මේ තියෙනවා මේ FOMO ගැන තියෙනවා මොනවාද double BOS එක ගැන තියෙනවා බැක් ටෙස්ටිං ගැන මොනවද කරලා තියෙන්නේ එයාගේ මිස්ටේක් වෙච්ච ඒවා තියෙනවා. හරිද? මේකේ ගොඩක් දේවල් ගන්න තියෙනවා. ඔය ඩොලර් 2000ට 3000ට වගේ ගන්න තියෙන මේ කෝස් වල තියෙන ඒවා ගොඩක් ඒවා තියෙනවා. මෙයාගේ මේ යට ඉඳන් බලාගෙන ගියොත් මේ ඒවා ඇත්තටම සරල විදිහට කියලා දෙනවා මේ channel එකේ. හරිද? මෙයාගේ නම ඇවිල්ලා මේ පිස්සු FXM. එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් ඔයාලට සර්ච් කරන්න ඕනේ මේ සයික් FXM. මෙයා ඇවිල්ලා නියම channel එක බලන්න හොඳයි කියලා හිතුණා. මෙයා මම මේකයි ඩක් ගාලා වීඩියෝ එකක් ගත්තේ. මේ ඉතින් මේ අපි මේ දවස්වල මේ කරගෙන යනවා මේ Forex Zero to Hero program කියලා program එකක්. ඒකට සම්බන්ධ වෙන්න පුළුවන් සල්ලි ගෑවෙන්නවත් නැහැ. හරිද? මේක කරන්නේ සමාජ සේවයක් වගේ. ඔයාලට මේ ඉස්සරහට ඒ කියන්නේ මේකේ FBS කියන මේ බ්‍රෝකර් ගාව ඒගොල්ලෝ මේ level up මේ බෝනස් කියලා ඩොලර් 140ක් දෙනවා. අපි ඒක කට්ටියට අරන් දෙන්න try කරනවා. මම සිග්නල් දෙනවා. මගේ සිග්නල් වලට නැතත් ඒකේ මේ ඔයාලට ඇනලයිස් කරලා ගන්න පුළුවන්. ඒකේ විස්තර තියෙනවා මේ පහළ description එකේ තියෙනවා ඒකේ මේ link එක. ඒකේ වීඩියෝ සීරීස් එකක් තියෙන part 1 part 2 part 3 කියලා ඒ කියන්නේ live එකක් ගත්ත ඒවත් තියෙනවා. ඒවත් තියෙනවා. අපේ Telegram channel එක තියෙනවා. මේකට සම්බන්ධ වෙන්න පුළුවන්. මේ අද මේ වෙනකොට කට්ටිය profit කරපුවා. හරිද? මේ තියෙන්නේ මේ තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් මේ අද ඒගොල්ලන්ගේ profit එක කොහොමද කියලා. මම දුන්න signal වලට තමයි මෙයා කරලා තියෙන්නේ. මේ තව එකක් කියන්න ඕනේ. එක ට්‍රේඩර්ස්ලා එක විදියට තමයි ඒගොල්ලන්ගේ මේ ඇනලයිසිස් ගන්නෙ. එක ටයිප් තියෙනවා. ඒකින්ද කාටවත් කියන්න බෑ මෙයාගේ ක්‍රමේ වැරදි මෙයාගේ ක්‍රමේ වැරදි කියලා. මේ ඉතින් ඔය මේ ටික දෙනෙක් විතරයි ස්ක්‍රීන්ෂොට් දාපු කට්ටියගේ මේ මම දැම්ම මේකට ස්ක්‍රීන්ෂොට් දාන්නයි කියලා මේ දාපු ටික. හරිද? ඔය තියෙන ඉමේජ් ටිකම තමයි මේකේ තියෙන්නේ මේ තියෙන ඔක්කොම ප්‍රූෆ් තියෙනවා. හරිද? මේ ඉතින් ඔයාලට පුළුවන් මේකට සෙට් වෙලා මේ කුණු හොයන වෙලාවේ මේක මේ පාවිච්චි කරන මේ ඊයේ ප්‍රොෆිට් කරපුවා 15යි ඔයගේ මෙහෙම තියෙනවා මේ ගත්ත ප්‍රොෆිට් තියෙනවා. ඔයාලට ඒවත් බලා ගන්න පුළුවන් අපේ channel එකට Telegram channel එකට මේ වුණාම ඒ වගේම මේකේ තියෙන support group එකක් අපේ 24 hours මේකේ මේ support කරනවා මේ තියෙනවා. මෙහෙමයි ඉතින් ඇත්තටම මිනිස්සුන්ගේ හොඳ වගේම නරක කියන්න වගේම හොඳ කියන්න පුරුදු වෙන්න ඕනේ. ඒක ඇවිල්ලා මේ ඉතින් මේ ගන්න ඇනලයිස් තියෙනවා. එක ටයිප් එක මාකට් එක මූවින් එක විදිහට එක විදිහට අපි ඇනලයිසිස් ගන්නවා. ඔයාලට පුරුදු වෙන්න පුළුවන් මේවා බලලා. ඒ කියන්නේ එක අයගෙන් අරගෙන ඔයාලත් ඔයාලගේ මොනවා හරි ඔයාලගේ දාගන්න තියෙන ඒවා තියෙනවා නම් මෙයා කරන්න පුළුවන්. ඒකෙන් හින්දා එක කාටවත් මේ තමන්ගේ මේවා විවේචනය කරන්න බෑ මේ කාගේවත් ඇනලයිසිස්. ඉතින් මේ ගත්ත විදිහටම අපි මේ වගේන් තමයි මේවා ප්‍රොෆිට් කරලා තියෙන්නේ. මේ ගත්ත ඒවා මේ ප්‍රොෆිට් කරලා තියෙන්නේ. මේ ගත්ත ඒ වගේන්. හරිද? ඉතින් මේ
සමහර මේවල තියෙනවා ඉතින් channel වල තියෙනවා මිනිස්සුන්ට බයින ඒවා. ඒවා අපි කෑ කරන්නේ මේ මම ගහන ගේම් එක. ඔයාලටත් ගහන්න පුළුවන් මනි මැනේජ්මන්ට් එකක් පුරුදු වෙන්න මේ හොඳම ගේම් එකක් මේක. මේ 8 ball pool ඔයාලට මේක මම සාමාන්‍යයෙන් මනි මැනේජ්මන්ට් එක කියන්නේ මේකේ සාමාන්‍යයෙන් ඉස්සෙල්ලාම පටන් ගත්තා මේ ගේම් එකේ ඉස්සෙල්ලාම හම්බෙන්නේ මම හිතන්නේ ඒකේ මේ කොයින් වලින් 1000ක් වගේ මේක මේ සල්ලි මොනවත් හම්බෙන්නේ නැහැ. හරිද? ඉතින් මම මේ අවුරුදු ගානක ඉඳන් මේ ගහන ගේම් එක. හරි ඔයාලට පුළුවන් ගහන්න. හරිද? ඉතින් මේකේ තියෙනවා මේ channel එකේ පළවෙනි වීඩියෝ ටිකේ දෙනවා මේ support group එක තියෙනවා. ඔයාලට පුළුවන් ඒවට set වෙන්න. හරිද? මේ ඉතින් කාගවත් කුණු හොයන වෙලාවෙවත් කාවත් විවේචන කරන වෙලාවේ මම මෙයා කරනවා ඔයාලා මොනවා හරි දෙයක් දන්නවනම් මට වඩා දෙයක් දන්නවා කියලා හිතනවා නම් ඒ කියන්නේ මොනවා හරි දෙයක් දන්නවා නම් මට වඩාත් ඕනේ මොනවා හරි දෙයක් දන්නවා නම් මේ ඔයාලට පුළුවන් මේ අපිත් එක්ක සෙට් වෙලා මේකට සපෝට් එකක් දෙන්න. ඇත්තටම මේ අර ඊයේ කිව්වා වගේ මේ අර අනකාරික ධර්මපාලතුමා හරි මහත්මා ගාන්ධි හරි කියලා තියෙනවා මේ Taman සේවයක් කරනවා නම් ඒකට මේ මොනවද ඒකට ඔයාලට බැනුම් අහන්න වෙනවා. ඒක තමයි ඔයාලට හම්බෙන එකම ගෙවීම. මේකෙන් මට කිසිම දෙයක් හම්බෙන්නේ නැහැ. හරිද? මම මේකෙන් මට මුදලක්වත් මගේ රෙෆරල් ලින්ක් එකක් ගන්න නෙමෙයි. ඔයාලට කියලා තියෙන්නේත් ඒ වීඩියෝ එකේ ගිහිල්ලා මේ Google එකේ සර්ච් කරලා තියෙන්න කියලා තියෙන්නේ. ඉතින් ආගියු කරගන්න මේ තරම් මේ මට එහෙම මේකකුත් නැහැ. මට එහෙම මේක ගන්න නැහැ. ඉතින් ආගියු කරන වෙලාවේ මනුස්සෙක්ට දෙයක් කියලා දෙනවා නම් ඇත්තටම ඒක තමයි වටින්නේ. මේ අනුන්ගේ කුණු හොයන වෙලාවේ. ඉතින් මේ මොකද ඒ අදාළ තැන්වලට ගියපුවම තියෙන්නේ භාගයට භාගයක් බැනපු එක මිනිස්සුන්ට බැනලා තියෙන එක. සමහර අය ඉන්නවා ඉතින් ඇත්තටම වැරදි කරන මිනිස්සු. දැන් මේක ඇත්තටම මේ සේවාවක් නේ කරන්නේ මේ මිනිස්සුන්ට මේ කීයක් හරි හොයාගන්න සල්ලි නැති වෙලාවේ මේ රටේ යන ක්‍රයිසිස් එකත් එක්ක මේ දවස් 20 යනකොට මේකේ ප්‍රැක්ටිස් එක ගත්තා නම් ඔයාලට ඇත්තටම හොඳ වෙයි කියලා මම හිතනවා මේ මොකද මේ දවස් 20ක් ඇතුළත මේ ඔයාලා ගොඩක් අය මේ දවසේ මේ ගහන්නයි සූදු කෙලින්නයි බයිනරි ඔප්ෂන් වල ඇත්තටම මේ ගොඩක් අර මේ ටික් ට්‍රේඩින් ප්‍රොමෝට් කරපු channel වලත් දැන් ඇත්තටම forex market වලට crypto වලට මේ මාරු වෙලා තියෙන එක තමයි වෙන්න ඕනේ. මෙන්න මේ මෙතන තියෙන ඔයාලට මේ තියෙන්නේ මේ වීඩියෝ එක බලන හැමෝටම රුපියල් 50000ක් කියලා මේ අපේ forex zero to hero ප්‍රෝග්‍රෑම් එක පටන් ගත්ත වෙලාව තමයි තියෙන්නේ. මේකේ අප්ඩේට් අපි දෙනවා හැමදාම අපේ Telegram group එකට support group එකට set වෙලා මේවා කරන්න. ඇත්තටම මේ මොනවද හැමතිස්සෙම බොරු ස්ක්‍රීන්ෂොට් වීඩියෝ හදා දාන වෙලාවේ මේ අපිට පුළුවන් මේ මිනිස්සුන්ට එකතු වෙලා මේ දන්න කට්ටියට නොදන්න දේවල් කියලා දෙන්නත් මම අර ඉස්සෙල්ලා වීඩියෝ එකෙත් කියලා දුන්නා. මේ කියන්නේ කිව්වා මේ මොනවාද Taman දෙයක් දන්නවා නම් ඒක කියලා දෙන්න ඕනේ මිනිස්සුන්ට මේ මෙයා කරන්න කියලා මේ මොනවාද මම අර කෝස් කරන අයට බැනලා තියෙනවා කියලා මේ කියලා තියෙනවා. මේ කෝස් කරන අයට බයිනවා නෙමෙයි. Taman දෙයක් කරනවා නම් ඒක අර කෝස් එකක් කරනවා නම් ඒක කෝස් කරන මිනිස්සෙක් තමයි ආයේ. ඒතකොට හරිද? ඉතින් එයා එකක් කරත් දෙකක් කරත් මේ ටික් ට්‍රේඩින් කරත් ඒක මිනිස්සයා කෝස් එකක් තමයි කරන්නේ. හරිද? මම කෝස් කරන්නේ නැහැනේ. මට ප්‍රොමෝට් කරන්න දෙයක් නැහැ. ඔයාලා වීඩියෝ බලනවා නම් බලන්න පුළුවන්. නොබලනවා නම් ඒත් නොබලන්න පුළුවන්. හරිද? ඉතින් මට එහෙම ප්‍රශ්නකුත් නැහැ. මේ හදිස්සියෙන් වීඩියෝ එකක් දැම්මේ අර මල්ලිගේ මේකට මේ මොනවාද Taman ගැන මම හැමතිස්සෙම කියනවා අර ඕවර් කොන්ෆිඩන්ස් ඉන්න එපා. මේ ඒක අවුල් ඒක සයිකොලොජි එක අවුල්. මොකද මේ ඕවර් කොන්ෆිඩන්ස් තියෙද්දි ට්‍රේඩර් කෙනෙක් කියන්නේ යා ඇවිල්ලා සක්සස්ෆුල් ට්‍රේඩර් කෙනෙක් නෙමෙයි ඇත්තටම. මම දකින විදියට ඕවර් කොන්ෆිඩන්ස් තියන කෙනෙක්. ඉතින් ඕවර් කොන්ෆිඩන්ස් කියන මේ එක තියාගන්න එපා. මේ ඇත්තටම මේ එක හොඳ නැති දෙයක්. ඔය ළමා කියන්න තියෙන්නේ. ඉතින් මේ අර මේ channel එක බලන්න මේකේ තියෙන ගොඩක් දේවල් ඉගෙන ගන්න. මේකේ මේ පිස්සු FX සෑම් මේකේ නම සයිකෝ FX සෑම් සයික් කියලා තමයි එයා දාලා තියෙන්නේ. මේ හරිද? ඉතින් මේ ජීවිතේ ගොඩ දාගන්න අපි ඔයාලට උදව් කරනවා. මොකොත් අපි ඔයාලගෙන් මොනවත් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේ මම දන්න ටික
ඔයාලට කියලා දෙනවා මේ කියලා දෙන ගමන් තමයි මේ ඔයාලා ප්‍රොෆිට් වලට අරන් යන්නේ. අද ඩොලර් 72 හොයපු මල්ලි කෙනෙකුත් හිටියා. උදේ ලොස් එකකුත් ගිහිල්ලා තමයි තිබ්බේ. අපි ලොස් වෙන ප්‍රොෆිට් වෙන ඔක්කොම කියනවා. මේ හංගන්න දෙයක් නැහැ අපේ. මේ ඉතින් අපි ලොස් එක ටක් ගාලා රෑ අපි 12 මේ වීඩියෝ කරන පාන්දර 1යි. මම කොහොමද රෑට හැරලා ඉන්නේ. පාන්දර 1යි පාන්දර රෑ 12 වෙද්දි අපි ට්‍රේඩ් ටික ක්ලෝස් කරලා ඉවරලා මේ ප්‍රොෆිට් එක මේ බැලුවා අපේ XTA මේ කියන channel එකේ Telegram channel එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේ 50 today 56ක් ඩොලර් 56ක් profit XTA ආ. Today 70 profit XTA brother. ඉතින් එහෙම profit කරපු අය ඉන්නවා. ඇත්තටම මේ ඒක තමයි වෙන්න ඕනේ. ඒ කියන්නේ මිනිස්සු කීයක් හරි හොයාගෙන ලොකු ඒ කියන්නේ හොඳ බ්‍රෝකර් කෙනෙක් ගාවට මෙයා යන එක තමයි හොඳම වැඩේ. ඉතින් ඒ කවුරු හරි හොඳ වැඩක් කරන්න ගත්තාම ඉතින් මේ අර සන්නස්ගල කියන්නේ මම මගේ ගමනක් යනවා. පාරේ යන බල්ලන්ට මම ගගහ යන්නේ නැහනේ. එහෙම ගියපුවම මට මගේ ගමන යන්න බැරුව වෙනවා. හරි. ඉතින් මේ ඒ වගේ ඔයාලත් වෙන්න මේ එහෙනම් මේ ජය වේවා කියලා ඔයාලට සුබ පතනවා. මම ඇත්තටම මේ ඒ කියන්නේ මේ ජය වේවා එක ඒ කියන්නේ මේ ජය වේවානේ මම කොයිලෙත් කියන්නේ මගේ හිතේ එකයි ඇතුලේ එකයි අරව මෙයා නැහැ. මම කෙලින්ම කියන්න ඕනේ මූණට කියලා දානවා. මේ හැංගි හොරා නැහැ. මේ මොනවාද මේ තව එකක් කියන්න මට පර්සනල් මැසේජ් දාන්න එපා. මම ඇනලයිස් කරන වෙලාවට මම රිප්ලයි කරන එක හරි අවුල් දෙයක්. හරිද? මේ සපෝට් ටීම් එකේ කට්ටිය ඉන්නවා. ඒගොල්ලන්ට කියලා උදව් ගන්න පුළුවන්. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මම එහෙම මාස්ටර් ප්ලෑන් එකක් ගහලා තමයි මම ඔයාලා මේ තැනට අරන් යන්නේ. මම හිතන්නේ ලංකාවේ පළවෙනි channel එක කියන්නේ මේ Telegram sorry මේ බ්‍රෝකර් කෙනෙක්ගේ බෝනස් එකක් ගන්න ඒගොල්ලෝ ඒ ආව රිවිව් කරලා ඊට පස්සේ ඒක ගන්න සිග්නලුත් දීලා එහෙම ඒ කියන්නේ 7-5ක්වත් බලාපොරොත්තුවක් නැතුව මට ඒ බ්‍රෝකර්ගෙන් කිසිම මේකකුත් නැහැ. මම මේ මට මොනවද ලැබෙන්නේ නැහැ. ඇත්තටම මේක මගේ ආත්ම තෘප්තිය සඳහා තමයි මම මේක කරන්නේ. මොකද සල්ලි වලට කරනවට වඩා ඒක මේ තමන්ගේ හිතේ සන්තෝෂ වෙනුවෙන් දෙයක් කරන එක ඇත්තටම ඒක වටිනවා මේ සල්ලි වලට කරනවට වඩා. ඒක තමයි මම දකින දේ. මම ඔයාලා කීයක් හරි හොයාගත්තා නම් ඒක තමයි මගේ තියෙන එකම සන්තෝෂේ. මට ඇත්තටම මේ ස්ක්‍රීන්ෂොට් දකිද්දි මාර සන්තෝෂයි මේ අද මෙහෙම මෙච්චරක් කරා මෙහෙමයි කියලා කිව්වොත් අපිට තව දවස් මම හිතන්නේ 10 15ක් වගේ තියෙන්නේ මම හිතන්නේ මට මතක විදියට. ඉතින් මේ දවස් 15 ඇතුළත අපි ලොකු ගමනක් යන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලටත් එකතු වෙන්න පුළුවන්. කාවත් විවේචනය කරන්න මෙයා කරන්න යන්න එපා. මේ ඒක හරියම නිකන් චීප් මේ එක ඇවිල්ලා ඇත්තටම ඒක මේ පිස්සු සීන් එකක් තියෙන්නේ. ඒක එහෙම මෙයා කරන්න එපා. ඒක මේ එක එක්කෙනා මේ වැඩ කරන විදිය වෙනයි. අපි මේ මේසන් බාස්ලා ගත්තොත් මේසන් බාස්ලා 5 දිනක් ගත්තොත් 5 දිනා වැඩ කරන විදිය වෙනයි. ඉතින් ඒකින්ද අර බාස්ට කියන්න බෑ මේ බාස් වැරදි කියලා මේ බාස්ට කියන්න බෑ අනිත් බාස් වැරදි කියලා. ඉතින් මේ කෝපේ කියෙන් හරි වැඩේ වෙනවා නම් එච්චරනේ. මේ ඉතින් මේ එහෙම තමා වෙන්නේ වැඩේ. ඔයාලට පුළුවන් අපේ මේක subscribe කරලා මෙයා කරන්න බලන්න බැරි වගේ නම් ඔයාලට පුළුවන් subscribe කරන්න. ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ. මේ මොකද මට මේකෙන් හම්බෙන්නෙත් නැහැ. මේ ඔයාලා මම ඕනනම් මම මොනිටයිස්වත් කරලා නැහැ. මේ මගේ ඔන්න වෙලා තියෙන්නේ මම කරලා නැහැ. මොකද මට මේකෙන් බලාපොරොත්තුකුත් නැහැ. මම මේ ප්‍රෝග්‍රෑම් එකෙන් පස්සේ කොහොමද මේ channel එක නවත්තන්න ඉන්නේ. මම ඒක දැන් ඊයේද හරි පෙරේද හරිත් මම කිව්වා වීඩියෝ එකේ මේ මොකද මේ මට මේක පොඩ්ඩක් අමාරුයි. මොකද ඔක්කොමලත් ඇදගෙන යනකොට දැන් මම කරන්න පුළුවන් උදව් මම මේ උපරිම උදව් මම මේ කරන්නේ. අනික විශේෂයෙන් මතක් කරන්න ඕනේ දනුක මතක් කරන්න ඕනේ, විස්කි මතක් කරන්න ඕනේ, CJ මතක් කරන්න ඕනේ. සහ අර ගෲප් එකේ ඉන්න කමල් අයියලා මේ ඔයගොල්ලෝ ඔක්කොම මතක් කරගන්න. මොකද මිනිස්සුන්ට දෙයක් දෙන්න නිකන් දෙන්න ඒ කියන්නේ මිනිස්සුන්ට දෙයක් මිනිස්සෙක්ගේ අනාගතය වෙනුවෙන් කෙනෙක් මහන්සි වෙනවා නම් ඒක අගයන්න අපි පුරුදු වෙන්න ඕනේ. හරිද? ඇත්තටම මේ කමල් අයියා නම් ඉඳලා හිල්ලා ඉන්නේ මේ මං හිතන්නේ පෞද්ගලික වැඩ හින්දා වෙන්නදී විස්කි හැමතිස්සෙම මෙයා කරනවා දනුක පැය 24 ඊයේ 5යි ගාණක් වෙනකන් මේ account එකක් හදන්න අපි support එකක් දුන්නා. මේ අපි කියන්නේ එයා support එකක් දුන්නා. එයා විශේෂයෙන් මතක් කරන්න ඕනේ. ඕම තමයි වෙන්නේ. අනික අපේ ඒ group එකේ ගොඩක් කට්ටිය ඉන්නවා. ඒ කියන්නේ
එක එක්කෙනාට උදව් කරගන්නවා. මෙයා මේක ඉගෙන ගත්තා නම් හරි. එයා ඒක තව එක්කෙනෙක්ට උගන්වනවා. මේ ප්‍රශ්නේ ආපහු හෙව්වොත්. ඉතින් එහෙම මේ ෆ්‍රෙන්ඩ්ෂිප් එකක් අපි හදාගෙන ඉන්නේ. ඒ කියන්නේ අපිට එහෙම මේ ගුරුවරයා ගෝලයා එහෙම මේවා නැහැ. අපි ඔක්කොමලා එකයි. මේ අපි යාළුවෝ වගේ ඔක්කොමලා එහෙමයි. මාත් විහිළු කරනවා. එයාලත් විහිළු කරනවා. ඉතින් එහෙම තමයි වෙන්නේ. ඕන කෙනෙක්ට එන්න පුළුවන් මේ ඇවිල්ලා මේකේ රුපියල් 50000 මේ දෙසැම්බර් 31 වෙනිදා වෙනකල් විතරයි මේක තියෙන්නේ කරගන්න. අපිත් මේ තවත් දවස් 35 30ක් වගේ තමයි මේ මෙහෙම සිග්නල් දෙන්නේ. මේ ඉතින් මේ ආයෙ කියන්න තියෙන ඉතින් මේ අර Taman සේවයක් කරනවා නම් ඒකට හම්බෙන එකම තෑග්ග මොනවද බැනුම තමයි ඉතින් මිනිසුන්ගේ ඒක මම කියා කරන්නේ මේ ඒ වගේම තව කතාවක් කියන්න ඕනේ මේක කතාවක් හරිද මේ මිනිස්සු මේක මම හිතන්නේ Facebook එකේ තිබ්බ එක මම මේවනේ මේ මොනවද මිනිස්සු බල්ලෝ සෙට් එකකුයි එක දිවියකුයි ගෙනල්ලා කූඩුවට දාලා මේක කරලා දැන් රේස් එක දුවන්න කවුද වේගෙන්ම දුවන්නේ කියලා මේ බල්ලෝ සෙට් එක එකපාරට දුවගෙන ගියාලු දිවියා නෙමෙයි හැරලවත් බැලුවේ හරිද ඉතින් මේ බල්ලෙක් කෙනාට වඩා දිවියෙක් කෙන එක හොඳයි. ඉතින් දිවියයි නිහඬව මෙයා කලේ දිවියගේ ආයෙත් ඒක ගැන පෙන්වන්න ඕනේ නැහැ කියන එකනේ. මොකද වැඩ වලින් පෙන්වන මිනිස්සෙක් වුණාම හොඳයි ඇත්තටම. මේ කරන එකට කරන එක ඇත්තටම ඒක වෙන මෝඩකමක් ඇත්තටම. මොකද වැඩි හිටියොත් මෝඩයොත් වැඩි මේ මෝඩයොත් වයසට යනවා. ඉතින් වැඩි හිටියන්ට ගරු කරන්න කියලා එහෙම එකක් නෙමෙයි තියෙන්නේ. මෝඩෙත් වැඩි හිටිය මේ වැඩි හිටියෝ වෙනවා. ඉතින් මම මෝඩෙත් වයසට යනවා. ඉතින් මේ දවසේ ඕදනත් සමග මම එහෙනම් සමු ගන්නවා මේ මම කැමති නෑ මේ මගේ channel එකෙන් මේ කාටවත් මඩ ගහන්නවත් මෙයා කරන්නවත් මේ මේක අවසාන වීඩියෝ එක වෙයි එහෙම ඒ වගේ මෙහෙම මෙයා වෙන මොකද මේ ගිරවා කෑ ගැහුවට ගිරවට එච්චර දුර පියාඹන්න බෑ. උකුස්සා කෑ ගහන්නේ ඌට ඕන තරම් උඩ පියාඹන්න පුළුවන්. හරි. හරි එහෙනම් අපි යනවා ඕගොල්ලන්ට ජය වෙන්න ඕනේ මේ දවස් 40 වෙද්දී ඔයාලා මේ සල්ලි ටික ගන්න එක තමයි මගේ ටාගට් එක. ඔයාලා මේ සල්ලි ටික ගන්න එක තමයි මගේ ටාගට් එක. හරි. ඉතින් මේ එහෙනම් ජය වෙන්න ඕනේ ඔයාලා කැපවීමක් තියෙන්න ඕනේ. පාන්දර 3:00ට මාකට් ඕපන් වෙනකොට මේ ලෑස්තිලා ඉන්න මං හැමදාම එනවා මේ දවස් 40 ඉවර වෙනකම්. තව දවස් 35 තියෙන්නේ. මං මේ 35 වෙනකම්ම මං ඔයාලත් එක්ක ඉන්නවා. ඒක කියන්න තමයි මේ ආවේ මේ අර මෙයාගේ ඒ ටිකත් බලන්න ට්‍රේඩ් එකක් දාලා මෙයාගේ channel එක බලන්න එයා මේ සයිකෝ FXම් එයාගේ ඇත්තටම මේ තියෙනවා ඩොලර් 2000ට 3000ට තියෙන පෝස්ට් වල තියෙන දේවල් හරියටම එක්ස්ප්ලেইন කරලා තියෙනවා ඒක මේ බොරුවට සල්ලි වියදම් කරගන්න ඕනේ මේ මීට අවුරුදු දෙකකට මේ විතර කලින් දාපු වීඩියෝ තමයි තියෙන්නේ ඒව ගැන මේ ළඟදී ආපු channel එකක් නෙමෙයි එක මේ ගොඩක් subscribersලාත් ඉන්නවා මේ subscribersලාගෙන් නම් හැබැයි ඉතින් මේක මයින්ඩ් බෑ ඒ වගේම මට අන්තිම වතාව මතක් කරන්න ඕනේ මාසයක් සති දෙකක් යනකොට මේකේ subscribersලා 1000ක් ෆිල් වුණා ඒ කියන්නේ මගේ මං ගැන විශ්වාසය තිබ්බ ඔක්කොටම ස්තුතියි ඒ වගේම සපෝට් කරපු කට්ටියටත් අර ඉස්සෙල්ලා කලින් කියපු කට්ටියටත් සචින්ව ඉස්සෙල්ලා මට ඒවා කියනවා එයා මේ මතක් කරනවා ඇත්තටම මේ සතුටුයි සතුටුයි දුකයි යනවා එහෙනම් ජය වේවා බයි